සුබ දවසක් හැමෝටම. මෙන්න දෙයක් පෙන්වන්න හිතුණා. මේ ඇවිල්ලා අපි කරන පතලක් නම් නෙවෙයි, බොරු කියන්න ඕනේ නෑනේ, පතලක් නෙවෙයි. මේ අපි චාන්ස් බලන තැනක්. ඉතින් මෙතන අපිට ගොඩාක් චාන්ස් ලැබිලා තියෙනවා. අපි ඉතින් සතියකට පාරක්, සති දෙකකට එක පාරක් ඇවිල්ලා මෙතනින් සමන් දෙයි හාමුදුරනේ කියලා මෙන්න මේ වගේ ඉල්ලන් චොට්ටක් ගොඩ දාලා, මේ ගොඩ දාපු ඉල්ලන් ටිකක් තියෙන්නේ. කිලෝමීටර් 5ක් විතර එන්න ඕනේ ඈ. කැලේ ඇතුලේ කිලෝමීටර් 5ක් විතර එන්න ඕනේ. බොහොම දුෂ්කර ගමනක්. ඉතින් මං හිතන්නේ 100 දෙනෙක් ගත්තොත් 99ක් එයි කියලා. අපි ඉතින් එනවා. ගොඩක් වෙලාවට ඇවිල්ලා මේ වගේ ඉල්ලම් පොඩ්ඩක් ගොඩ දා ගන්නවා ඉතින්. හැබැයි මේ ගොඩ දාන තැන අපි මේ හරියත් මේ හරිය පල්ලේ ඉඳන් හාරලා තියෙන්නේ, මේ ඔක්කොම වහලා තියෙන්නේ. මේ ඉල්ලම ගොඩ දාලා මාලාවට එනකන් අරගෙන ඒ ටික පොඩ්ඩයිනේ ගන්නෙ අපි, සුළු ප්‍රමාණයක් ගන්න. ඊට පස්සේ වහනවා. හානියක් වෙන්න දෙන්නේ නෑ, වහනවා. වහලා තිබ්බට වැඩිය හොඳට ගල් ඉර කරලා හේදිලා යන්නේ නැති වෙන්න හදලා තමයි අපි යන්නේ. ඉතින් මේ වගේ පොඩි ඉල්ලම් ප්‍රමාණයක් තමයි ගොඩ දාගන්නේ. මේ පේනවනේ මේ කළු ඉල්ලමක් තියෙන්නේ, සුපිරි ඉල්ලමක්. මේකේ ගොඩක් වෙලාවට වැටෙන්නේ කිරින්චි, නිල්, පින්ක් වගේ ඒවා තමයි මේකේ වැටෙන්නේ ගොඩක් වෙලාවට. ගෙවුඩ අඩුයි මේ ඉල්ලමේ. ගෙවුඩ නැති තරම්. ගෙවුඩ නම් වැටලාම නෑ. ඉතින් මේ විදිහට හිමීට හාරගෙන තියෙනවනේ. හිමීට හාර ගන්නවා. ගොඩක් වෙලාවට මෙන්න මේ දොරු අස්සේ තමයි ගොඩක් වෙලාවට අපි ගන්නෙ. මෙන්න මේවා යටටම ගන්නවා. තව මාලාවක් ටිකක් යන්න තියෙනවා. මෙහෙම ගන්නවා ඉතින් අපි. අරගෙන මේ වගේ ඉල්ලම් පොඩ්ඩක් ගොඩ ගහගෙන පොඩි ඉල්ලම් ප්‍රමාණයක් තියෙනවා. මේ වගේ පොඩි ඉල්ලම් ප්‍රමාණයක් ගොඩ ගහලා මේක ඉතින් ගරනවා අපි. හෝදලා බලනවා. මේ කැට තියෙනවා. මේ කැට ලොකු කැට අයින් කරලා තියෙනවා. බලමු හෝදලා චාන්ස් එකක් තිබ්බොත් මම ඔයගොල්ලන්ට කියන්නම්. එහෙනම් ජය වේවා.